හද්දත් ආවේ ඉඳලා ආවේ ඉස්සර. මෙතෙන්ට එන්න හේතුව මට ගෙදර ප්‍රශ්න ගොඩක් තිබුණා. සෑහෙන ප්‍රශ්න ගොඩක් තිබුණා. ඒ ප්‍රශ්න ටික විසඳ ගන්න තමයි මං සර් ළඟට ආවේ. සර් ළඟට ආවට පස්සේ ඇත්තම කිව්වොත් මගේ ප්‍රශ්න සතියෙන් දෙකෙන් ඉවර වුණා. ඒ ප්‍රශ්න දැන් විසඳගෙන මං සන්තෝෂෙන් මගේ පවුලත් එක්ක දැන් ජීවත් වෙනවා. මට සති දෙකක් තුනක් විතර යනකොට මට ඒ ප්‍රතිඵලය ලැබුණා ඇත්තටම. දියුණුවත් දැන් සෑහෙන දුරට හොඳයි. මං හිතේ තියාගෙන ඉන්නේ මගේ පවුල දියුණුව සර් ළඟින් තමයි මට මින් ඉදිරියට හම්බ වෙන්නේ කියලා මං හිතනවා. අපි ගැන බලන සර්ට ගොඩක් පිං ඇත්තම කිව්වොත් මගේ තාත්තා වගේ තමයි මට දැනෙන්නේ. තියෙන හැම ප්‍රශ්නයක්ම තියෙනවා නම් සර් ළඟට ඇවිල්ලා සර්ට කියලා ඒ ප්‍රශ්න විසඳ ගන්න සර් ඒ ප්‍රශ්න හැම එකකටම විසඳුමක් දෙනවා කියලා මං කියනවා.